අපි දුක් වින්දා. මගේ යේසුගේ හදවත උණු වේවා. වෙන කාට කියන්නද මම මෙව්වා. ශුද්ධාත්මයාණෙනි වෙන්න කමා. අනේ ඇති අපි දුක් වින්දා. මගේ යේසුගේ හදවත උණු වේවා. වෙන කාට කියන්නද මම මෙව්වා. ශුද්ධාත්මයාණෙනි වෙන්න කමා. මට තේරෙන්නේ නෑ මේ චරිතෙ මගේ. දැල් වෙනවා නිවෙනවා සැරින් සැරේ. තනිවම බෑ යන්නට ගමන මෙසේ. තනි නොකරනු මැන මගේ යේසු පියේ. අනේ ඇති අපි දුක් වින්දා. මගේ යේසුගේ හදවත උණු වේවා. වෙන කාට කියන්නද මම මෙව්වා. ශුද්ධාත්මයාණෙනි වෙන්න කමා. අනේ ඇති අපි දුක් වින්දා. මගේ යේසුගේ හදවත උණු වේවා. වෙන කාට කියන්නද මම මෙව්වා. ශුද්ධාත්මයාණෙනි වෙන්න කමා. ධෛර්යය ශක්තිය මගේ ඔබම තමා. ඔබ නැති හැම මොහොතෙම විපත තමා. විශ්වාසය මදි මගේ දනිමි මෙමා. විශ්වාසය වැඩි කර දෙන්න කමා. අනේ ඇති අපි දුක් වින්දා. මගේ යේසුගේ හදවත උණු වේවා. වෙන කාට කියන්නද මම මෙව්වා. ශුද්ධාත්මයාණෙනි වෙන්න කමා. අනේ ඇති අපි දුක් වින්දා. මගේ යේසුගේ හදවත උණු වේවා. වෙන කාට කියන්නද මම මෙව්වා. ශුද්ධාත්මයාණෙනි වෙන්න කමා. දෙවියන් වහන්සේට මහිමය ගෞරවය තේජස වේවා. ශුද්ධාත්මයන් වහන්සේට ස්තුතියි ප්‍රශංසාව මහිමය ගෞරවය තේජස වේවා. අපි වෙනුවෙන් පූජා වන යේසුස් ක්‍රිස්තුස් දෙවියන් වහන්සේට මහිමය වේවා. අපට සමාදානය දෙන දඬුවම මගේ දෙවියන් වහන්සේ පිටට පමුණුව ගත්තා. යේසුස් ක්‍රිස්තුස් වහන්සේ පිටට පමුණුව ගත්තා. අපේ දුප්පත්කම කාලා අපට ධනවත්කම දුන්නා. අපට නිදහස්කම දුන්නා. අපිව ශුද්ධාත්මයෙන් පිරුව දෙවි පියාණනි, අපට සදාකාල ජීවනය දුන්න දෙවි පියාණනි, දේව දරුකම දුන්න ජේසුනි, ඔබට මහිමය ගෞරවය තේජස වේවා. ඔබ වහන්සේට ආදරෙයි..